බලන්නකෝ මං අද ඔයාලට පෙන්නන්න යන්නේ විශේෂ දෙයක්. මෙන්න බලන්න. මෙන්න බලන්න. මිලිලීටර් 500 මේ පොල් වතුර, කුරුම්බ වතුර බෝත් මේ එකක් තමයි මේ තියෙන්නේ. ඔන්න බලන්න තායිලන්තෙන් මේක හදලා එවලා තියෙන්නේ. මේ මේකේ මිල වෙන්නේ 18.90ක්. ඉන්නකෝ මං ඔයාලට හදලා පෙන්නන්නම් අද ඊශ්‍රායල් ගානත් එක්ක හදලා පෙන්නන්නම්. තිබුණේ මොකද්ද අර අද යන මිල 18.90යි කියන්නේ වැඩි කරනවා 99. ඔන්න බලන්න 1871යි 71ක් වෙනවා මේ මිලිලීටර් 500 මේ පොල් වතුරේ. බලන්න කොච්චර දේවල් අපිට කරන්න පුළුවන්කම තියෙනවද කියලා. මේ කරන්න ගොඩාක් දේවල් අපේ රටවල් වල තිබුණට මේවට ඉතින් මේ අලුතෙන් දෙයක් පටන් ගන්න යනකොට කකුලෙන් ඇදිලි ඕවා තමයි ඉතින් ලංකාවේ තියෙන්නේ. නැත්තම් මේ වගේ දේවල් කරන්න පුළුවන්. මං දැක්ක ලංකාවේ කම්පැනි දෙක තුනක් මේවා කරලා තැඹිලි වතුර ටින් කරලා මේ එවනවා දැක්කා. ඉතින් මේ මමත් ඇත්තටම මේ අනෝදා රට එව්වා, රටවල් වලට එව්වා, කුරුඳු රටවල් වලට එව්වා. ඒ දේවලුත් මම කරා. ඉතින් මේ ඇත්තටම මේ වගේ දේවල් පටන් ගන්න කරගෙන යනකොට රාජ්‍ය ආයතන වලින් කරන්නෙම කකුලෙන් ඇදිලි තමයි ඉතින්. මේ බලන්න කොච්චර ෆිනිෂින් එකක් මේකේ තියෙනවද කියලා මේ ගානට. ඉතින් මේ ඇත්තටම හොඳ ප්‍රොඩක්ට් එකක් ඉතින් කරගන්න පුළුවන් නම් ලංකාවේ ඉන්න අයට කරගන්න පුළුවන් නම් මේ හරිම ලස්සනයි. බීලත් බලන්න ඕනේ. මේකත් අලුත් එකක් වගේ. ඉතින් බලන්නකෝ. මිල කීයද කියලා බලන්න ඒකෙත්. ඒකේ නම් මිලක් ගහලා නෑ වගේ හැබැයි. මේ මේකේ මිල තියෙනවා. ඒකේ 9.90යි. ඒක 9.90යි. බලන්නකෝ ඉතින්. ඒක මිලිලීටර් 250. ඉතින් බලන්න කොච්චර මේ වටිනවද කියලා. ඇත්තටම කරන්න ආසයි මේ වගේ දෙයක් කවදා හරි ලංකාවට ආව දවසක.